යාළුවනේ ඔන්න මං තවත් සෝෆා එකක් ගෙනාවා. ගිය පාර සෝෆා සීසන් ඩිස්කවුන්ට් එකේ වැඩියෙන්ම වීව්ස් ගිහලා තිබ්බේ මේ සෝෆා එක ගැන වීඩියෝ එක. මේක වින්ඩි සෝෆා කියලා එන්නේ. වින්ඩි සෝෆා කියලා එන්නේ. මේකේ ස්ට්‍රක්චර් එකට අවුරුදු 10ක වොරන්ටියක් හම්බ වෙනවා. ෆැබ්‍රික් එකට අවුරුදු එකහමාරක වොරන්ටියක් හම්බ වෙනවා. මේක 87700ක් වෙනවා. ඒකෙනුත් සීසන් ඩිස්කවුන්ට් එක 10%ක් අඩු වෙනවා. මේකේ සීටර්ස් ඉන්නේ සීට් 1යි 2යි 3යි 4යි. මේ 4 කියන්නේ හැබැයි මේක මේ ලොකුවට නිකන් බෙඩ් ටයිප් එකට එන්නේ. L type එකට ලොකු සීට් එකක් එන්නේ. මේක මේ වගේ පිලෝස් එනවා. ගලවලා සුද්ධ කරන්න හෝදන්න එහෙම පුළුවන්. මේ පැත්තෙන් ෂිප් එකක් යන්නේ. එතකොට ඒක ගලවලා එහෙම සුද්ධ කරගන්න පුළුවන්. මේ යට කුෂන් එකත් එහෙමයි. මේකේ තව මේ පාර්ට් එක ගලවලා මෙතෙන්ට දාගන්න පුළුවන්, හයි කරගන්න පුළුවන්. මේක තියෙන වෙනම බොක්ස් එකක් විදිහට මේක දෙපැත්තම යූස් කරන්න පුළුවන් ෆෝම් එක. මේ බොක්ස් එක මෙහෙම ගලවලා එහා පැත්තට ගිහින් ෆික්ස් කරගන්න පුළුවන්. මේ වගේ තමයි තියෙන්නේ. ඉන්න මං එහා පැත්තෙනුත් පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේක 87700න් 10%ක් අඩු වුණාම 78950ක් වෙනවා. 78950ක් වෙනවා. මේකෙත් තව කලර්ස් 4ක් විතර එනවා. කැමති කලර් එකකින් ඕඩර් කරලා ගන්න පුළුවන්. මේකේ පේනවා නේද ඔයාලට මෙන්න මෙහෙම පාර්ට් එකක් දෙකට බෙදලා තියෙනවා. මේක කොටස් දෙකකට එන්නේ එකට එක්කහුව කරලා තමයි තියෙන්නේ. එහෙනම් ට්‍රාන්ස්පෝර්ට් කරද්දි එහෙම පහසුයි. අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. ඔයාලත් සෝෆා එකක් බැලුවා නම් L type එකේ සෝෆා එකක් බැලුවා නම් ළඟම දම්රෝ එකට ගිහලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.